iBon කියලා පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට යාළුවෝ ඔයාලා සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ ශ්‍රී නෙට්වර්ක් එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔයාලගේ ෆෝන් එකේ Wi-Fi ඔයා නැත්නම් ඔයාලා Wi-Fi router එකක් use කරනවද නැත්නම් Wi-Fi router එකක් පාවිච්චි කරනවද? ඔන්න ඔයාලට තමයි මේ වීඩියෝ එක ඔයාලගේ Wi-Fi router එක password එක නැතුව ලේසියෙන් password login වෙන්නේ කොහොමද කියලා තමයි අද කතා කරන්නේ. ඒ වගේම Wi-Fi router එක පාවිච්චි කරන ඔයාලට දැනගත යුතුම settings පහක් අද කියලා දෙනවා. ඔයාලට ගොඩක් වැදගත් මේ වීඩියෝ එක. මොකද ඔයාගේ ෆෝන් එකේ Wi-Fi router එකක් පාවිච්චි කරනවා නම් ඔයා ගෙදර Wi-Fi router එකක් පාවිච්චි කරනවා නම් ඔයාලට ලේසියෙන් password Wi-Fi router log වෙන්න පුළුවන්. ඔයාගේ එක ෆෝන් එකට log කරලා තියෙනවා නම් ඔයාලට අනිත් ෆෝන් එකට log වෙන්නත් ලේසියෙන් password හැකියාව තියෙනවා. ඒ වගේම Wi-Fi router එකක් පාවිච්චි කරන වෙනත් කෙනෙක්ගේ අපි හිතමු ඔයාගේ යාළුවෙක්ගේ කියලා. ඒ යාළුවාගේ password එක ඉල්ලන්න නැතුව ඔයාට ලේසියෙන් password ඔයාගේ ඒ Wi-Fi router එකත් ඔයාට ලේසියෙන් password log වෙන්න පුළුවන් සුපිරිම ක්‍රමයක් අද කියනවා. එහෙනම් අපි කියලා බලමු මොකද්ද මේ Wi-Fi router දැනගත යුතුම settings කියලා. මුලින්ම දැනගත යුතු කරුණු තමයි ඔයා Wi-Fi router එක log වෙනකොට ඔයාගේ Wi-Fi router එකේ password එක නැතුව ඔයා log වෙන්නේ කොහොමද කියලා. ඔන්න මුලින්ම කියලා දෙනවා ඔයාලට Wi-Fi router එක password එක නැතුව අපි හිතමු ඔයාගේ යාළුවෙගේ Wi-Fi router එකක් තියෙනවා. ඒකට log වෙන්න password එක දන්නේ නැහැ කියලා. ඔයාලා කරන්න තියෙන්නේ ඒ ෆෝන් එක ගන්න එක. ඒ ෆෝන් එක කරගෙන ඔයාලා මේ ෆෝන් එකේ settings වලට ඔන්න මම ෆෝන් එකේ settings වලට යනවා. ඊට පස්සේ යන්න ඕන මේ කනෙක්ෂන් වලට. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ දෙනවා Wi-Fi කියලා. එන්නේ Wi-Fi කියන එක ක්ලික් කරන්න. ඔන්න එයා කනෙක්ටඩ් වෙච්ච Wi-Fi එක මෙන්න මෙතන පෙන්නනවා. ඔයාලට පේනවා ඩිවයිස් එක. ඔයාලට තියෙන්නේ එන්නේ ඒක ටච් කරන්න. ඔන්න ඔයාලට පේනවා මෙන්න මෙතන QR කෝඩ් එකක් පෙන්නනවා. ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ QR කෝඩ් එක ඔයාගේ ෆෝන් එකේ Wi-Fi on කරලා ඒකේ ස්කෑනින් QR කෝඩ් එක on කරගෙන මේ QR කෝඩ් එක ඔයාගේ ෆෝන් එකේ ස්කෑනින් QR කෝඩ් එකට ස්කෑන් කරගෙන නැත්නම් අර අපි WhatsApp link device පාවිච්චි කරනවා වගේ ඔයාගේ ෆෝන් එකේ Wi-Fi ස්කෑනින් QR කෝඩ් on කරගෙන මෙන්න මේ ඒ ෆෝන් එකේ නැත්නම් ඔයාගේ Wi-Fi connected වෙලා තියෙන ෆෝන් එක කාගේ හරි කමන්නේ Wi-Fi connected වෙලා තියෙන ෆෝන් එකේ මෙන්න මේ පෙන්නන QR කෝඩ් එක ඔයාගේ ෆෝන් එකකින් ස්කෑන් කරගන්න එක. එතකොට ඔටෝම ඔයාගේ ෆෝන් එකට මේ Wi-Fi device එක connect වෙනවා. ඔයාට ලේසියෙන් password මේ ක්‍රමය හරහා කිසිම password එකක් දන්නේ නැතුව ඉන්නවට ලේසියෙන් password එක ඉල්ලන්නේ නැතුව ඔයාට එයාගේ ෆෝන් එකට ඉල්ලගෙන ඔයාට මේ ක්‍රමය හරහා ලේසියෙන් password Wi-Fi connect කරගැනීමේ හැකියාව තියෙනවා. තුන්වෙනි setting එක තමයි ඔයාට ලේසියෙන් password මම app එක install කරලා පෙන්නන්නේ. ඔයාට මෙන්න මේ application එක ඔයාගේ ෆෝන් එකට මේ router setup page කියන නැත්නම් එහෙම උනෙත් නැහැ. මෙන්න මේ application එක ඔයාගේ ෆෝන් එකට install කරලා ඒකේ username password පෙන්නනවා. ඒක හරහා log වෙලා ඔයාට ඔයාගේ Wi-Fi router එකේ password නැත්නම් ඕන කියන Wi-Fi router එකේ password එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න ඊළඟ setting එක මම යනවා. මේක තමයි ඔයාගේ ගෙදර Wi-Fi router එක හරහා ඔයාගේ අම්මා තාත්තා අයියා මල්ලි නෑදෑ ඔක්කොම ඔයාගේ Wi-Fi router එකේ Wi-Fi පාවිච්චි කරනවාද? එතකොට ඔයාගේ Wi-Fi slow වෙලා ඇති. හැමෝම පාවිච්චි කරනකොට ඔයාගේ Wi-Fi router ඔයාගේ Wi-Fi පාවිච්චි කරනකොට සමහරට ඔයාට slow වෙලා ඇති. ඒක ස්පීඩ් කරගන්න පුළුවන්. ඔයාට පුළුවන් ඔයාගේ Wi-Fi router එක පාලනය කරලා ඔයාගේ බ්‍රෑන්ඩ් එකත් එක පාලනය කරලා ඔයාගේ අනිත් කටට පාවිච්චි කරන්න දෙන්න. ඔයාට වැඩියෙන් පාවිච්චි කරන්න ගන්න හැකියාව. ඒ කියන්නේ ඔයා මුලින්ම යන්න ඕන ඔයා Wi-Fi router log වෙන්න. log වෙලා ඔන්න මෙන්න මෙතන තියෙනවා DHCP settings කියලා. ඒ DHCP settings වලට යන්න. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන ඔයා පාවිච්චි කරන IP address එක කියන්නේ ඔයාලා ගෙදර පාවිච්චි කරන අනිත් අයගේ IP address එක මොකක් හරි ඔයා මෙතනින් copy කරගන්න. ඔයා පිටුමු ඔයා ගෙදර අම්මා තාත්තා පාවිච්චි කරන තාත්තා පාවිච්චි කරන IP address එක මෙතන ඇති ෆෝන් එක පාවිච්චි කරන device එකත් මෙතන පෙන්නනවා. ඔයාට තියෙන්නේ මෙන්න මේ device එකත් එක්ක මෙන්න මේ ඒ IP address එක copy කරලා ගන්න. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන ඔයා යන්න ඕන මෙතන brand with IP control කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන ඒක click කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයා
මෙන්න මෙතරින් පෙන්නවා බ්‍රෑන්් විත් වාර කැපැස්ටික කිලෝබයිට ලින් දාන්න පුළුවන් හොයා එතනින් ඒ කිලෝබයිට් වලින් දාන්න මෙතන බ්‍රෑන්් විත්තේ කොච්චරද එයාට දෙන්න කියලා ඔයා මෙතන බ්‍රෑන්් අඩුම ගාන කියද ඉට පස්සේ වැඩිම ගාන කියදවා 20,000 දාලා මෙතන සේව් කරන්න ඊට පස්සේ යාලුනොයා වතන කොපි කරගත්ත IP ඇඩ්‍රස් එක මෙන්න මෙතන IP රේන්ජ් එකට දාන්න රේන්ජ් එකට මෙතන පේස් කරලා ඔයා පල්ලෙහාට යන්න ඊට පස්සේ යාලුනොයා කරන්න ඕන මෙන්න මෙතන තිනවා ඔයා ඉස්සලර දැම් IP රේන්ජ් එක ගැන බ්‍රෑන්් විත් එක බ්‍රෑන්් විත් එක මෙතන 20,100 දාන්න එක අඩුමකවා කැමති ගනත්දා ගන්න 20,100 මෙතෙන්ට දානවා ඊට පස්සේ යාලුනේවා මෙතන සේව් බටන් එක ප්‍රෙස් කරන්න එතකොට වාට ලේසියෙන් පහසුවෙන් වාගේ WiFi රවුටර් එකේ බ්‍රෑන්් විත් එක පාලනය කරලා ඒ කියන්නේ ඔයා ගෙදර අනිත් අයට පාලනය කරලා දීලා ඔයාට වැඩි බ්‍රෑන්් විත් එකක් කරගෙන වාගේ WiFi කනෙක්ෂන් එක ස්පීඩ් කරගෙන පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා පස්වනි සෙටින් එක තමයි ඔයාට ඕනම කෙනෙක්ගේ WiFi පාස්වර්ඩ් එක නැත්නම් ඔයාගේ WiFi පාස්වර්ඩ් එක ඔයාට අමතකද නැත්නම් ඕනම කෙනෙක් WiFi පාස්වර්ඩ් එක ලේසියෙන් පාස්වර්ඩ් බලන්න පුළුවන් තවත් ක්‍රමයක් තමයි දැන් ගේන්නේ ඔයාගේ WiFi ෆෝන් එකේ settings වලට ඔන්න settings වලට යන්න ෆෝන් එකේ settings වලට ගිහිල්ලා ඔයා මෙන්න මෙතන ඔයාගේ ෆෝන් එකේ WiFi වලට යන්න ඊට පස්සේ කනෙක්ෂන් වලට ගිහිල්ලා මෙන්න මෙතන WiFi වලට යන්න WiFi වලට ගිහිල්ලා ඔයා මෙතනින් WiFi on කරගෙන මෙන්න මෙතන තියෙනවා ඔයාගේ WiFi කනෙක්ෂන් එක ඒ කනෙක්ෂන් එක ක්ලික් කරන්න කනෙක්ෂන් එක ක්ලික් කරාම මෙන්න මෙතන QR කෝඩ් එක පෙන්නනවා මෙන්න මේ QR කෝඩ් එක ඔයා පාවිච්චි කරනවද Paytm app එක ඔයා Paytm app එකට ගිහිල්ලා Paytm app එකෙන් ඔන්න මම මේ scan pay කියලා දිනවා අන්න එකකින් QR කෝඩ් එක මම දැන් ස්කෑන් කරගන්න යන්නේ ඔන්න ඔයාලට පේනවා ඔන්න මම QR කෝඩ් එක ස්කෑන් කරනවා WiFi රවුටර් පාස්වර්ඩ් එකයි මොකක්ද වර්ග කියලා ඔක්කොම පෙන්නනවා මෙතන පාස්වර්ඩ් එකයි ඔක්කොම පෙන්නනවා වාට ලේසියෙන් පාස්වර්ඩ් මේක කොපි කරගන්න පුළුවන් ලේසියෙන් පාස්වර්ඩ් මේ හරහාට WiFi පාස්වර්ඩ් එක ඔයාගේ WiFi පාස්වර්ඩ් එක නැත්නම් ඕන කෙනෙක් WiFi පාස්වර්ඩ් එක බලාගැනීමේ හැකියාව තියෙනවා මේක මෙතන ඔයාලට ගොඩක් වටී කියලා මම හිතනවා ඔයාලට ගොඩක් වටින වීඩියෝවක් ඔයාලගේ ෆෝන් එකේ WiFi ඔයා නැත්නම් ඔයා WiFi රවුටර් පාවිච්චි කරනවා ඔයා දැනගත යුතුම සෙටින් කීපයක් ඒ කියන්නේ ඔයා WiFi පාස්වර්ඩ් එක බලාගන්න ඒ වගේම ඔයා දැනගත යුතු සෙටින්ස් කීපයක් තමයි ඔයාලා වීඩියෝ හොඳයි කියලා නම් ලයික් කරන්න කමෙන්ට් කරන්න ඒවත් අතට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා මගේ channel අලුත් එක පල්ලෙහා තියෙන අතු බට සබ්ස්ක්‍රයිබ් බටන් ක්ලික් කරලා මගේ channel එකට එකතු වෙන්න හරි යාළුවනේ එනම වගේ ඔයාලට වැදගත් වන අලුත්ම වීඩියෝ එකක් කරන්න නැවත එනකන් ගිහින් නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා